යන්න වෙලාව හරි. නිදා ගන්න වෙලාව හරි. කන්න වෙලාව හරි. ගෙදරින් පිටත් වෙන්න වෙලාව හරි. දැන් යන්න වෙලාව හරි. ඔන්න ඔය වගේ වෙලාව හරි. දැන් මොකක් හරි දෙයකට වෙලාව හරි කියලා කියන අපි කොහොමද? අන්න ඒකට පාවිච්චි කරන ලස්සන ඒ වගේම බොහොම සරල සෙන්ටෙන්ස් පැටර්න් එකක් තියෙනවා. අද ඒ සෙන්ටෙන්ස් පැටර්න් එක තමයි මම ඔයගොල්ලන්ට උගන්වන්න යන්නේ. ඒතකොට ඒ සෙන්ටෙන්ස් පැටර්න් එක තමයි it's time to. It's time to plus the verb. It's time to කියලා to එකට පස්සේ අපි verb එක ක්‍රියාපදේ දානවා. very simple. හරිම ලේසි. යනකොට කියන්නේ go. It's time to go. කනවට කියන්නේ eat. It's time to eat. එහෙම නැත්නම් මෙහෙම කියන්න පුළුවන්. උදේට කන්න වෙලාව හරි. අපි එතන eat වෙනකොට have දාන්නත් පුළුවන්. හරිද? මම කියලා දාන්න. eat වෙනකොට අපිට ලස්සනයි have දාන්න පුළුවන්. එතන have කියන්නේ කනවා කියන අදහස. තියනව නෙමෙයි ආ. It's time to have breakfast. It's time to have lunch. lunch ගන්න වෙලාව හරි. It's time to have dinner. eat කියන්න පුළුවන්. It's time to eat breakfast. It's time to eat lunch. It's time to eat dinner. It's time to eat something. මොන හරි කන්න වෙලාව හරි something කියන්නේ යමක් මොන හරි. It's time to eat something. නැත්නම් it's time to have something. එහෙම කියන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. It's time to go to bed. අපි නිදා ගන්නකොට ඕන නම් it's time to sleep කියන්න පුළුවන්. ඊට වඩා ලස්සනයි. It's time to go to bed. නිදා ගන්න වෙලාව හරි. It's time to study. පාඩම් ගන්න වෙලාව හරි. පුතා it's time to study කියන්න පුළුවන්. It's time to leave. අපි leave කියන්නේ පිටත් වෙනවට. හරි. කොහෙන් හරි පිටත් වෙනවට. It's time to leave. මොනවා අපි කියමු දැන් ගෙදරින් පිටත් වෙනවා. ගෙදරට කියන්නේ home. It's time to leave home. ගෙදරින් පිටත් වෙන වෙලාව හරි. It's time to leave the office. office එකෙන් පිටත් වෙන වෙලාව හරි. It's time to leave the class. class එකෙන් පිටත් වෙන වෙලාව හරි. ඔන්න වගේ වෙලාව හරි කියලා කියද්දී පාවිච්චි කරන්නේ it's time to කියන එක. it's time to කියලා verb එක දානවා. verb කියන්නේ ක්‍රියාපදේ. ඕන තරම් තව මේකකින් තව sentences හදන්න හදලා comment section එකේ comment කරන්න. මම reply කරන්න. ඊට පස්සේ මේක තව දෙයකට පාවිච්චි කරනවා. මේක තව දෙයකට තියෙනවා. දේශනාදන නීම. ඒ මොකද්ද? වෙලාව හරි විතරක් නෙමෙයි. මොකක් හරි දෙයකට දැන් කාලේ හරි. කාලේ හරි කියන්නේ දැන් ඔයාලට කසාදයක් බෙද ගන්න කාලේ හරි. දැන් වාහනයක් ගන්න කාලේ හරි. දැන් රස්සාවක් හොයා ගන්න කාලේ හරි. හරි. හොඳ පඩියක් එක්ක හොඳ රස්සාවක් හොයා ගන්න කාලේ හරි. අන්න එහෙම කාලේ හරි. නැත්තම් ඔයාලට දැන් බිස්නස් එකක් පටන් ගන්න කාලේ හරි. අන්න එහෙම කාලේ හරි කියලාදී කාලෙට කියන්නේ ටයිම් මනේ. එහෙනම් ඒකට පාවිච්චි කරන්නේ මේකම තමයි. හරිද? එතකොට අපි ගමු මැරි කරනවා. කසාද බඳිනවට කියන්නේ නිකම්ම මැරි කියන්නේ get married. හරි. ඒතර get married. එතකොට අපි කියනවා it's time to get married. It's time to get married. කසාදයක් බඳ ගන්න කාලේ හරි. යමක් හොයා ගන්නවට ඕනම දෙයක් හොයා ගන්නවට කියන්නේ find. find find. එහෙනම් රස්සාවක් හොයා ගන්නවා. එතකොට find a job නේ. find a job. එහෙනම් job එකක් හොයා ගන්න කාලේ හරි. It's time to find a job. Right? job එකක් හොයා ගන්න. It's time to find a job. තව ප්‍රමාණයක් කියන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් බිස්නස් එකක් පටන් ගන්න දැන් කාලේ හරි. මොකක් හරි පටන් ගන්නවා. අපි කියන්නේ පටන් ගන්නවට කියන්නේ start කියලා. එහෙනම් start a business. එහෙනම් බිස්නස් එකක් පටන් ගන්න කාලේ හරි. It's time to start. හරි පටන් ගන්නවට කියන්නේ start නේ. It's time to start a business. It's time to business එක පටන් ගන්න කාලේ හරි. It's time to start a business. කාර් එකක් ගන්න කාලේ හරි. දැන් කාලයක් තිස්සේ බයික් පදිනවා දැන් වැඩක් නැහැ දැන් ඇති වෙලා තියෙන්නේ. දැන් ඉතින් කාර් එකක් ගන්න කාලේ හරි. යමක් සල්ලි දීලා ගන්නවට කියන්නේ buy. නැත්තම් get කියන්න පුළුවන්. අපි කියමු buy. හරිද? එතකොට it's time to buy a car. හරි. කාර් එකක් ගන්න කාලේ හරි. It's time to buy a car. It's time to buy a vehicle. වාහනයක් කියන්නේ vehicle නේ. It's time to buy a vehicle. ඔන්න ඔයගේ කියන්න පුළුවන්. හරි. නැත්නම් අපි කියනවා කෙනෙකුට දැන් ඔයාගේ ඉංග්‍රීසි ටික හදා ගන්න කාලේ හරි. දැනටමත් පරක්කුයි. දැන් ඉංග්‍රීසි ටික හදා ගන්න කාලේ හරි. අපි ඉංග්‍රීසි ටික හදා ගන්නකොට අපිට ඕන කියන්න පුළුවන් improve. improve improve English. නැත්නම් brush up. ඊට ලස්සනයි brush up. ඒක brush up කියන වචන දෙක අපි කඩ කියන්නේ brush up. එහෙනම් ඉංග්‍රීසි ටික හදා ගන්න කාලේ හරි. It's time to brush up English.
it's time to brush up English. නැත්තම් it's time to improve කියන්නත් පුළුවන්. English ටික improve කරගන්න. ඔයාගේ English ටික improve කරගන්න. Improve your English. Brush up your English එනවා. English ටික හදාගන්න කාලේ හරි. It's time to brush up English. So it's time to improve English. ඔන්න ඔයගේ කාලේ හරි කියලා කියන්න පුළුවන් අපිට. ඔන්න ඕක තමයි sentence pattern එක. ඕකේ තව එකක් තියෙනවා මෙන්න මෙහෙම. දැන් අපි කියනවා දැන් උතර මම කෙනාව දැම්මේ නැහැ. මට දැන් බඳින්න කාලේ හරි. මට දැන් වාහනයක් ගන්න කාලේ හරි. නැත්තම් ඔයාට දැන් කසාද බඳින්න කාලේ හරි. ඔයාට වාහනයක් ගන්න කාලේ හරි. ඔයාට රස්සාවක් හොයාගන්න කාලේ හරි. නැත්තම් නංගිට රස්සාවක් හොයාගන්න කාලේ හරි. අපි එහෙම කිව්වේ නෑනේ. අපි කෙනාව දානවා දැන්. අදාළ පුද්ගලයාව දාන්නේ කොහොමද? අන්න එතකොට මේකට තව පොඩි කොටසක් එකතු වෙනවා. හරිද? බලන්න. පටන් ගන්න it's time කියලා. හරි. it's time. දැන් කෙනාව දාන්න කලින් අපි දානවා for කියන preposition එක. හරිද? මම මෙතන blank එකක් තියන්නම්. it's time for කියලා දාන්න පුළුවන් කෙනාව. ඔයාට කාලේ හරි. it's time for you. ඔයාට කියන්නේ you. it's time for you. මට කාලේ හරි. it's time for me. මෙතන දානවා me කියන එක. අපිට දැන් කාලේ හරි. it's time for us. ඒතර අපිට කියන්නේ we එක us වෙනවා. හරි? ඔයාට කියන්නේ you. ඔයාට දැන් කාලේ හරි. ඒතර you දානවා මෙතනට. මට දැන් කාලේ හරි. it's time for me. අපිට දැන් කාලේ හරි. it's time for us. we කියන එක us වෙනවා. ඒගොල්ලන්ට දැන් කාලේ හරි. it's time for them. they කියන එක them වෙනවා. ඔහුට දැන් කාලේ හරි. he කියන එක him වෙනවා. it's time for him. ඇයට දැන් කාලේ හරි. she කියන එක her වෙනවා. it's time for her. ඕන නමක් දාන්න පුළුවන්. it's time for cousin. cousinට දැන් කාලේ හරි. it's time for chamari. chamariට දැන් කාලේ හරි. it's time for nalin. nalinට දැන් කාලේ හරි. ඕන නමක් දාන්න පුළුවන්. මම ආයි පාරක් කියනවා. I repeat. මට දැන් කාලේ හරි. it's time for you. දැන් you දානවා මෙතනට. මට දැන් කාලේ හරි. it's time for me. අපිට කාලේ හරි. it's time for us. ඒගොල්ලන්ට කාලේ හරි. it's time for them. they එක them වෙනවා. it's time for him. ඔහුට කාලේ හරි. ඇයට දැන් කාලේ හරි. it's time for her. or you can use any name. මෙතන ඕන නමක් දාන්න පුළුවන්. ඒ කෙනාව දාලා අන්න දැන් දානවා to කියන එක. to plus the verb. right? plus the verb. ඔන්න දැන් sentence pattern එක චුට්ටක් දීක් වෙනවා දැන්. කෙනාව දාලා ඊට පස්සේ ඒකට පස්සේ to දාලා verb එක දානවා. හරි? එහෙනම් අපි බලමු. හරි. මට දැන් යන්න වෙලාව හරි. මට කියද්දි I කියන එක me වෙනවා. මෙතන දාන්නේ me. එහෙනම් it's time for මෙතන දාන්නේ me to go. ඕනනම් දාන්න go now. it's time for me to go now. මට දැන් යන්න වෙලාව හරි. අපිට දැන් යන්න වෙලාව හරි. it's time for us. it's time for us to go now. it's time for us to go now. ඔයාට දැන් යන්න වෙලාව හරි. it's time for ඔයාගේ you. it's time for you to go now. it's time for you to go now. ඕන කෙනෙක් දාන්න පුළුවන්. අම්මට දැන් යන්න වෙලාව හරි. it's time for mother to go now. තාත්තට දැන් යන්න වෙලාව හරි. it's time for father to go now. පිටත් වෙන වෙලාව හරි. මට දැන් පිටත් වෙන වෙලාව හරි. it's time for me to leave. තර me දාන්නේ. අපිට දැන් පිටත් වෙන්න කාලේ හරි. it's time for us to leave. හරි. ඔයාට දැන් පිටත් වෙන වෙලාව හරි. it's time for you to leave. මෙතන you දානවා. මෙතන leave දානවා. මම කලින් කිව්වේ පිටත් වෙනවාට කියන්නේ leave. අර ටිකත් අපිට කියන්න පුළුවන්. කාලේ හරි. අපිට දැන් කාලේ හරි. මට දැන් කසාදයක් බඳ ගන්න කාලේ හරි. it's time for me to get married. මට දැන් ජොබ් එකක් හොයාගන්න කාලේ හරි. it's time for me to find a job. එතන දානවා verb එක find. මට දැන් වාහනයක් ගන්න කාලේ හරි. it's time for me to buy a vehicle. මට දැන් ගෙයක් හදාගන්න කාලේ හරි. it's time for me to construct a house. නැත්නම් it's time for me to build a house. මට ගෙයක් හදාගන්න කාලේ හරි. නැත්නම් ඔයාට කසාදයක් බඳ ගන්න කාලේ හරි. ඔයා කියද්දි මෙතන දානවා you කියන එක. it's time for you to get married. ඔයාට දැන් රස්සාවක් හොයාගන්න කාලේ හරි. it's time for you to find a job. ඔයාට දැන් ඉංග්‍රීසි ටික හදාගන්න කාලේ හරි. it's time for you to brush up your English. හරි. it's time for you to brush up your English. ඔයාගේ ඉංග්‍රීසි ටික හදාගන්න කාලේ හරි. නැත්නම් ඕන නමක් දාන්න පුළුවන්. අපි දාමු කසුන් කියන නම දාමු. කසුන්ට දැන් කසාදයක් බඳ ගන්න කාලේ හරි. it's time for cousin to get married. කසුන් රස්සාවක් හොයාගන්න කාලේ හරි. it's time for cousin to find a job. කසුන්ට ඉංග්‍රීසි ටික හදාගන්න කාලේ හරි.
It's time for Kasun to brush up his English. Kasunට දැන් ලංකාවෙන් යන්න කාලේ හරි. It's time for Kasun to leave Sri Lanka or leave the country. So it's time for Kasun to leave the country. නැත්නම් අපිට දැන් අපි හැමෝටම දැන් හරිනේ කොහොමද දැන් ලංකාවෙන් යන්න වෙලා තියෙන්නේ නේ. අපි හැමෝටම දැන් ලංකාවෙන් යන්න කාලේ හරි. It's time for us අපිට කියද්දි මෙතන දාන්නේ us. It's time for us to leave the country. යනකොට කියන්නේ leave. හරි. It's time for us to leave the country. දැන් අපි හැමෝටම ලංකාවෙන් යන්න තව වෙලා තියෙන්නේ. sol.com වෙලා තියෙන්නේ. ඔන්න ඔය වගේ ඕනතරම් තව sentences හදන්න පුළුවන්. මම හිතනවා මේක පැහැදිලි ඇති කියලා. අද වීඩියෝ ටිකක් දික් වුණා. මොකද සම්පූර්ණ ඔක්කොම ටික මට කියලා දෙන්න ඕන වුණා. එහෙනම් තව වාක්‍ය හදලා comment section එකේ comment කරන්න. තව අදහස් තියෙනවා නම් දාන්න. තව ඉගෙන ගන්න ඕන දේවල් තියෙනවා නම් comment එකේ දාන්න. මම ඒවා අනිවාර්යයෙන්ම ඔයගලන්ට උගන්වන්නම් කියලා දෙන්නම්. හැමදාම වීඩියෝ එකක් ගේනවා. channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. හැමදාම මේ වගේ වැදගත් පාඩමක් ඔයගලන්ට ගේනවා. එහෙනම් අනිත් අයට බලන්න share කරන්න. ඊළඟ වීඩියෝ එකේ ඔයගලන්ට තවත් වැදගත් educative වීඩියෝ එකක් අරන් එනකම් සුබ දවසක්. ජය වේවා. Thank you.